right සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් අද අපි කතා කරමු ඉන්ඩක්ෂන් කුකර් එකක් රිපෙයාර් කරගන්න විදිය. ඉතින් PCB level එකේ රිපෙයාර් එකක් මේක කරන්න. ඉතින් අද මම තෝරගත්තා Beko කියන මොඩල් එක. ඔයගොල්ලන්ට පේනවා නේද? ඉතින් අපි මේක ගලවලා බලමු මේකේ ඉස්සෙල්ලා බලමු එරර් එක මොකක්ද කියලා. ඊට පස්සේ බලමු රිපෙයාර් එක. ඩිෆෙක්ටිව් එකක් අපි බලමු. මේක මේ වෙද්දි ඔන්න එන්න ඕනේ මෙතන බ්ලින්ක් වෙලා ඩාර්ක් කලර් වෙලා ඔන්න එන්න ඕනේ ඔන්න වෙන්නේ නැහැ. ඔය තත්ත්වය තමයි තියෙන්නේ වතුර ටික හීට් වෙන්නේ නැහැ. බලමු අපි මොකද්ද මේකේ ඩිෆෙක්ට් එක කියලා ගලවලා. තව දෙයක් කියන්න ඕනේ ඕගොල්ලන්ට විශේෂයෙන්ම මේක අපි මේ තත්ත්වයේ තියෙද්දි ප්ලග් එක ගලවලා අනිවාර්යෙන් ප්ලග් එක ඕගොල්ලෝ ඩිස්චාර්ජ් කරගන්න. මම නම් මේ මෙතන චැසි එකට ඩිස්චාර්ජ් කරගන්නේ. මේ විදිහට ඩිස්චාර්ජ් කරගන්න. මොකද වඩා හොඳයි. මොකද මේකේ චාර්ජ් එක තියෙන්න පුළුවන්. රයිට් අපි මේක ගලවලා බලමු. හරි මේකේ එනම් මේකේ හතර පැත්තෙම තියෙනවා එන ටික ගලව ගන්න. ගලවලා මේ ආකාරයෙන් මේක උඩට ඉස්සලා ගන්න ඕනේ. ඊට පස්සේ ඩිස්ප්ලේ එක එක්ක තියෙන මේ වයර් එක මෙතන ප්ලග් එක මෙතන තියෙනවා. මෙතනින් මේ ආකාරයෙන් ගලවලා ගන්න. පසුව කොයිල් එක අපි ගලව ගන්න ඕනේ. මේ යන වලින් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ පුළුවන් නම් මාක් එකක් දාගන්න ලේසි. මොකද නැත්තම් වයරින් එක වෙනස් වුණොත් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් නිසා අනිවාර්යයෙන්ම පොඩි මාක් එකක් දාගන්න. ෆොටෝ එකක් ගහගන්න. හරි අපි ඉස්සෙල්ලම බලන්න ඕනේ මේකේ ප්‍රධාන අපේ සප්ලයි එකේ එන ඉන්පුට් එක තමයි මෙතන. මෙතන ඉඳලා බලන්න ඕනේ ඉස්සෙල්ලම අපි මේ මෙතන මේ සර්කිට් එක තමයි බලන්න ඕනේ. මේක ෆිල්ටරින් සර්කිට් එක මොකද වෙලා තියෙන්නේ කියලා. right මෙතන ලොක් එකක් තියෙනවා. මේ ලොක් එක මේ පැත්තට තල්ලු කරලා PCB එක ගලව ගන්න ඕනේ. මේ ප්‍රශ්නේදී පළවෙනිින් ඕගොල්ලෝ අනිවාර්යෙන් මේක අනිවාර්යෙන් බලන්න මේ ෆිල්ටරින් සර්කිට් එක. ඒත් එක්කලා. හරි. ඔයගොල්ලන්ට පේනවා නේද මෙතන ෆියුස් එකක් තමයි එන්නේ. මේ ෆියුස් එක මෙතන පිච්චිලා. මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවනේ හොඳටම මේ ඩාර්ක් කළු වෙලා තියෙනවා. ඉතින් මෙතන මේ ලොකේෂන් එකේට එන ෆියුස් එකක් තමයි මේ තියෙන්නේ FUSC2 කියන එක. මේ පැත්තේ ෆියුස් එකක් තියෙනවා FUSC1 කියන එක. දැන් මේකෙදි මේ 1 කියන ෆියුස් එක හොඳයි. මේ තියෙන්නේ මෙතන තමයි මෙයා ෆියුස් එක විදිහට අරන් තියෙන PCB එකෙන්ම. ඉතින් මේකෙදි වෙලා තියෙන්නේ මේ ෆියුස් 2 කියන එක මේ වගේ විලායක පිච්චිලා ගිහිල්ලා. හරි අපි ඒක දාන්න කලින් බලන්න ඕනේ මේක පිච්චෙන්න හේතුව මොකක්ද කියලා. මේක පිච්චෙන්න හේතුව තමයි මේ PCB එකේ තියෙන ගැටලුව. ඉතින් අපි බලමු මේකේ මොකද්ද තියෙන ගැටලුව කියලා. ඉස්සෙල්ලම අපි මේකේ චෙක් කරගන්න ඕනේ. මෙන්න මේ ඕගොල්ලන්ට පේන මෙන්න මේ RGBT මේ පැත්තේ දෙකයි මේ පැත්තේ දෙකයි. ඉතින් මේ හතර තමයි හරිම ලේසි චෙක් කරගමු ඉස්සෙල්ලා. ලොකු සංකීර්ණ විදිහට යන්න අවශ්‍ය නැහැ.
IGBT 4 අපි චෙක් කරගමු. ඩිජිටල් මීටර් එකක් මම මේකට භාවිතා කරගත්තා. ඔයගොල්ලොත් පහසුයි මේක ඩිජිටල් මීටර් එක භාවිතා කරගෙන ඒකේ බසර් කියන මෝඩ් එකට සිලෙක්ට් කරගන්න. හරි. දැන් මීටර් එකේ ප්‍රොබ් දෙක එකට එකතු කරාම මේක බසර් වෙනවා. හරි බසර් වෙනවා කියන්නේ මෙතන 0 ohms වගේ ගානට යනවා. හරි. අපි බලමු දැන් මෙන්න මේ පළවෙනි IGBT එකේ ඉඳලා මේ IGBT 4 අපි lip 4ට තියෙන IGBT 4 මේ IGBT 4ෙන් තමයි මේකේ lip 4ම control කරලා ඒකට supply එක දෙන්නේ මේ IGBT වලින් තමයි drive වෙන්නේ. අපි බලමු මේ පළවෙනි lipේ ඉඳලා මේ lip 4ෙම මොන IGBT එකද ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ කියලා. හරි. හරි මේ වගේ ප්‍රොබ් එක මැදට තියාගන්න. මේ වගේ මෙහෙම දෙපැත්ත බලන්න. ඒ ඇති. බසර් වෙන්න බෑ. බසර් වෙනවද කියලා අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ මේක ෂෝට්ද කියලා. හරි. ඒ දෙක හොඳයි. ඊට පස්සේ බලනවා මේක. හරි. මේ බලන්න ඕගොල්ලන්ට මීටරේ බලන්න ෂෝට් එකක් තියෙනවා. මේකේ මෙන්න මේ IGBT එක තමයි මේ දෙපැත්තම ඒ වගේ ෂෝට් පෙන්නනවා. මේක තමයි මේක පිච්චිලා තියෙන්නේ. ඉතින් අනිත් තුනම හොඳයි. මෙන්න මේ IGBT එක ෂෝට් වෙච්ච නිසා මෙයාට ගන්නව ලොකු කරන්ට් එකක්. මොකද මෙයා ෂෝට් වෙච්ච නිසා. ඉතින් ඒ ෂෝට් එකට තමයි මෙතන පියුස් එක මේ ආකාරයෙන් පිච්චිලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේ වගේ ගින්දර අහක් වෙලා ගිහිල්ලා තිබුණා පියුස් එක දාන්න එපා. මොකද දාලා තේරුම් නැහැ ආයෙ පියුස් එක යනවා. අනිවාර්යෙන්ම මේ කිව් විදියට IGBT එක චෙක් කරලා IGBT එක දාන්න. දාලා ඉවරලා පියුස් එක දාන්න. ඔයාලට 100% PCB එක repair එක සාර්ථක වෙයි. ඔයගොල්ලන්ට පැහැදිලිද කියලා හිතනවා මම. මේකේ පිච්චිලා තිබුණේ පියුස් එකයි IGBT එකයි. මේ දෙක අලුතෙන් රිප්ලේස් කරන්න 100% සාර්ථකයි. PCB එක අලුතෙන් රිප්ලේස් කරන්න අවශ්‍ය නැහැ. අපිට පොඩි මුදලකින් පුළුවන් PCB එක පොඩි දාගන්න. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකදී හමු වෙමු නැවත. අලුත් දෙයක් සොයාගෙන අලුත් දෙයක් අරගෙන එන්න. ඕගොල්ලෝගෙන් මොනවා හරි තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. ඉස්ස දෙයක් අලුත් දෙයක් ඒක හැමෝටම පහසුවක් වෙනවා. හරි ජය වේවා. එහෙනම් අපි අද නතර වෙමු.